ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් කොහොමද අද ඔයාලා ආදරෙන් මගේ වීඩියෝ චැනල් එකට පිළිගන්නවා. ඉතින් ගයිස් අද ග්‍රැනි ප්ලේ එකකින් තමයි පටන් ගන්න හදන්නේ. ඉතින් ඔය පේනවනේ මං බාගෙට පටන් ගත්තේ නෑ වීඩියෝ. ඉතින් මුලින්ම දාන එක ඉතින් පොඩි අවුල්. ඉතින් හැමෝම මුලින්ම දානවා. ඉතින් ආතල් එකක්. ඉතින් ග්‍රැනිව මං විනාඩි ගානකට නිහඬ කරා. ඉතින් ගයිස් වචනත් පැටලෙනවා, ගණන් ගන්න එපා. ඕවම තමයි, ගණන් ගන්න එපා. දැන් මං ග්‍රැනි විනාඩි දෙක ඉවරයි බං. ඉතින් දැන් ග්‍රැනි එන්නකම් තමයි අඩෝ අඩෝ අඩෝ. ඒක මං හිතලා වැටුනේ නෑ, මේ කොහොමද වට්ටන්න ඕන. කෝ බලන්න දැන් ග්‍රැනීගේ විනාඩි දෙක දැන් ඉවරයි. දැන් ග්‍රැනි එන්න ඕන. අන්න එනවා. ඉතින් බලපන් බං සතුන් ගානේ සවුන්ඩ් එක. ඒ බයි බං මේකට ගහන්න බං. කරන්න දෙයක් නෑ බං. හරි ගයිස්, මං කාණෙන් තමයි අද පැනලා යන්න ගන්නේ. බලමු ගයිස්. ඉතින්, බලමු පැනලා යන්න තමයි හදන්නේ. මං දැන් මොකද්ද හොයන්නේ? හරි ගයිස්, ඉතින් මං අර උඩ මකුළු ආච්චි ඉන්නවනේ, අන්න ඒ ගේනි ගාවට ගිහිල්ලා ඒ ගේනි මෙන්න මේ දාපු යතුර අරන් ගිහිල්ලා පොඩි වැඩක් තියෙනවා බං කරගන්න. ඉතින් කානේ පයින් ඕන අර කටර් එක ඕන, තව පොල්ලක් ඕන, තව අර නර යතුර. ඒ යතුර නම් මං හොයාගත්තා. ඉතින් මං ගැම්මක් නේ මං. ඉතින් ඔයාලට මං පොඩි වඩක් කියන්නම්. ඇත්තටම මං මේ වීඩියෝ ප්ලේ එක ප්ලේ කරන්න ගත්තේ කනාවට ගායිස්. අම්මා විනා තමයි. ඉතින් මැරුණොත් කියන්නේ ඉතින් මේ ලාස්ට් ඩේ එක යන්නේ. ලාස්ට් ඩේ එක තමයි මේ. මේක නම් කෑවොත් ඉතින් ඉවරයි ගායිස්. ඉතින් මම අඩෝ ගායිස් මෙතන හරියට හැමර් එක තියෙනවා. හැමර් එක මෙතන මොකක්ද භාණ්ඩයක් තියෙනවා. අඩෝ නෑ බං. මොනවද නේ? ගායිස් ඉතින් වටින් පිටින් සද්ද එනවා නම් ගණන් ගන්න එපා. මේ මං ඔයගොල්ලන්ට පොසොන් දවසේ මේ ගාන ගත්තේ. පොඩි ආතල්ලයක් ගමු ගයිස්.